Hi friends, අයිබෝන් කියලා ඔයාලා හැමෝම මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. මම හිතුවා ඔන්න වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඔයාලා මේ වෙද්දි දන්නවනේ මොකද්ද කියලා. ඉතින් මේ දවස්වල හැමෝම වගේ day in my life videos කරනවනේ. මම හිතුවා day in my life නැතුව day in my puppies life වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඔයාලා puppies වලට ආස කෙනෙක් නම් මම හිතනවා ඔයාලා වීඩියෝ එක enjoy කරයි කියලා. දිගටම බලාගෙන ඉන්න. ඉතින් හස්බන්ඩ් වැඩට ගියාට පස්සේ මම ටිකක් එයාව එළියට දානවා. එයාගේ අවශ්‍ය දේවල් ටික කරගන්න. එයා තාම ට්‍රේනින් වෙනවා. ඒක නිසා. ඉතින් එයාව එළියට දාදී තව කෙනෙකුත් එළියට පැන ගන්නවා කොහොම හරි. ඉතින් ටිකක් වෙලා මෙහෙම ඉඳලා අවුව වැටෙන්න කලින් අපි යන්න ඕනේ චුට්ටක් ඇවිදින්න එළියට. දැන් මම ලේස් වෙලා ඉන්නේ බ්‍රූනෝව ටිකක් එළියට එක් කරගෙන යන්න. මේ දවස්වල සම එක නිසා ඇත්තටම දවල් කාලේ වැඩි. ඉතින් ඔයාලා සමහරවිට මගේ කලින් රීල් එකකුත් දැකලා ඇති 5:00 විතර වෙද්දි එළිය වැටෙනවා. ඉතින් තව ටිකක් දවල් වෙන්න හිටියොත් එළියට යන්න ගොඩක් රස්නේ. ඒක නිසා තාම අපිට 6:00යි. මේ වෙලාවට ගියොත් අඩුම පැය භාගයක් විනාඩි 40ක්වත් ඇවිදින්න පුළුවන් එයාත් එක්ක. නැත්තම් ගොඩක් රස් වෙනවා. ඉතින් ඒකට පවුනේ. ඒක නිසා හුඟක් වෙලාවට මම ගෙදර ඉන්න දවසට උදේටයි හවසටයි අනිවාර්යයෙන්ම එළියට එක් කරගෙන යනවා ඇවිද්දවන්න. ටිකක් ඉස්සෙල්ලාම ඇවිද්දවන්න පටන් ගන්න අමාරුයි. එන්නේ නැහැ. හරි කම්මැලි. Let's go. ඉතින් කියන්න ඕනේ ඔයාලට සමහරක් විට මේ යාගේ හානස් එක දකිද්දි හිතනවා ඇති බෙල්ල ටිකක් හිර වෙලාද දන්නේ නැහැ තියෙන්නේ කියලා. මම තිස්සෙලාම මේක දාලා තියෙනවා දැක්කම එහෙම තමයි හිතුවේ. උනාට ඒක ගොඩක් ලූස්. එයාගේ බූල් නිසා තමයි මේක මේ විදියට පේන්නේ. තාම චූටි නිසා ගොඩක් වෙලා ඇවිද්දවන්නේ නැහැ. විනාඩි 40ක් විතර ඇවිදලා දැන් අපි ආයෙමත් ගෙදර යන්න තමයි හදන්නේ.
අපි ආව වැඩි එළියට දාන්නේ නැහැ මොකද මේ දවස්වල රස්නේ නිසා අනික තාම යාට මාස 2කමාරක් විතර ඒක නිසා අපි එළියට දාන්නේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ තාම හැම දෙයකටම යා ට්‍රේන් වෙනවා. ඒක නිසා සැරේට එළියට එක් කරගෙන යන්න ඕනේ. ඉතින් මේ වගේ හැබැයි ටිකක් ඇග්‍රෙසිව් වුණොත් කාමින් බයිට් එකක් තියෙනවා. ඒ උනාට ඒක වැඩි දෙන්නේ නැහැ. අවශ්‍යම වුණොත් විතරක් දෙනවා. කෑම ඔක්කොම ටික කාලා දැන් ඉතින් මෙහෙම යා නිදිය ගන්නවා පැය දෙකක් අඩුම දෙකක්වත්. ඉතින් now it's time for me to relax. ඉතින් දැන් අපිට වෙලාව රැයටයි කාලයි ඔයාලට පේනවා ඇති තාම එළියයි මේ දවස්වල සමයක නිසා ගොඩක් වෙලා දවල් කාලේ තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්වනේ තාම මෙයා පුංචි හින්දා අපි ට්‍රේන් කරනවා කියලා. ඉතින් ඔයාලටත් මේ වගේ පුංචි බලු පැටවෝ ඉන්නවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න මොනවද ට්‍රේන් කරන්න ලේසි ක්‍රම කියලා. ඇවිදලා කොච්චර මහන්සි වුණත් ආයිමත් එළියේ ඉඳලා ටිකක් සෙල්ලම් කරනවා. ඊට පස්සේ ඇතුළට ගිහිල්ලා ඉස්සෙල්ලා වගේ ක්ලීනින් කරලා කෑම කාලා ඊට පස්සේ හොඳට ආයිමත් නිදිය ගන්නවා. ඔන්න ඔහොම තමයි බ්‍රූනෝගේ දවස ගෙවෙන්නේ. ඉතින් ඔයාලා අවස්ථාන වෙනකම් වීඩියෝ එක බලුවා නම් ගොඩක් ස්තුතියි. ආයිමත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා ගාවට එනකම් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.